නිරෝගීමත් දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. අදත් මම ඔයාලට ගොඩාක් වැදගත් වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. කිරි බොන්නේ නැති අයට රසට ගුණට ප්ලේන් ටිකක් හදාගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්නේ. ලංකාවේ නම් ගොඩාක් අය මේ ශාකය වල් පැලෑටියක් විදිහට තමයි අඳුනගෙන ඉන්නේ. ඒ වුණාට මේක ඉතාමත්ම වටිනා ඖෂධීය ශාකයක්. දියවැඩියාව නසන්න තරම් පුළුවන් ගුණයක් තියෙනවා මේ මදුරුතලා ශාකයේ. ඒ වගේම අපේ දේශීය ආයුර්වේද වෛද්‍ය ක්‍රමය තුල හදවත් රෝග, දියවැඩියාව, කොලෙස්ටරෝල්, මැලේරියාව, පිළිකා ආදී විවිධ රෝග සඳහා ඔසුවක් විදිහට මදුරුතලා භාවිතා වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට තේ හදන්න, කිරි හදන්න එහෙම ගන්න මේ හීංතලා කියන දම්පාට කඳ තියෙන ශාකය තමයි. තව තියෙනවා කොළ පාට කඳ සහිත මදුරුතලා ශාකය. ඉතින් මේ දෙකම ඖෂධ සඳහා භාවිතා කරනවා. ඒ වුණාට දම් පැහැති මදුරුතලා වර්ගය ඖෂධීය ගුණයෙන් ඉතාම ඉහළ බව තමයි කියන්නේ. ඉතින් ලෙඩ ගොඩකට සුවය දෙන මේ මදුරුතලා දාලා හරියටම තේ එකක් හදාගන්න විදිහ මම ඔයාලට කියලා දෙන්නම්. මම තේ දෙකක් හදන්න නිසා වතුර කෝප්ප 2.5ක් එකතු කරගන්නවා. වතුර එක රත් වෙගෙන එනකොට මදුරුතලා කොළ 7-8ක් කඩලා වතුරට දාගන්නවා. ප්ලේන් ටී හදාගන්න නිසා මම තේ කුඩු තේ හැඳි 1යි එකතු කරගන්නේ. ඊළඟට මම විනාඩි 5ක් විතර වතුර ටික හොඳට නටනකන් ලිපේ තියලා තියෙනවා. මේ බලන්න තේ එකට හරි ලස්සන පාටක් එකතු වෙලා තියෙනවා. ගොඩක් අද පාටට නැහැ, කහට වැඩිත් නැහැ, අඩුත් නැහැ. ඒ වගේම මේ වෙලාවේදී මුළු කුස්සියම හරිම සුවඳයි මේ මදුරුතලා කොළ නිසා. ඊළඟට මම තේ එක මේ විදිහට පෙරා ගන්නවා. පෙරලා වීදුරු වලට දා ගන්නවා. ඔයාලට පේනවා ඇති ගොඩාක් රසවත් තේ එකක් තමයි මේක. දියවැඩියාව තියන අය මීපැණි පොඩ්ඩක් එකතු කරගෙන බොන්න. අනිත් අයට සීනි එක්ක හකුරු එක්ක වගේ මේක බොන්න පුළුවන්. ගොඩාක් රටවල මේ කොළ දාලා කෑම වර්ග හදනවා. ඒ වගේම තේ හදනවා, කිරි තේ හදනවා. ඉතින් ගොඩක් ඖෂධීය ශාකයක් විදිහට තමයි ඒගොල්ලෝ සලකන්නේ. ඔයාලටත් මේක හදලා බීලා බලන්න පුළුවන්. හදලා බිව්වොත් මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවොත් එක්ක ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. අටත් වගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ පතනවා.